මම මේ ගමන හිමින් හිමින් යන ගමනක්. හැබැයි දිනන්න නැතුව නම් පුතා නතර කරන්නේ නන් නෑ. මට අත්හරින එක පුරුදුත් නෑ, මම ආසත් නෑ. අනික බං මේ දඟලන දැඟලිල්ලට පරාද වෙන්න නම් විදිහක් ඇත්තෙම නෑ. කවදා හරි දිනනවම තමයි. උඹලගෙත් ඒ ගට් එක තියාගනින්. අද කරන දෙයක් ගානේ කවදා හරි ගොඩ යනවා කියන ගට් එක තියාගනින්. එතකොට වැඩ කරන්න ආසයි බං. ඔහොම ඉන්න හිතෙන්නේ නෑ. හැම දෙයක්ම හරියටම කරලා තාමත් කෙලවෙනවා. මතක තියාගනින්, වැරැද්ද තියෙන්නේ ක්‍රමේ නෙමෙයි, ඔබේ කාලේ. හරි කාලේ ආපු දවසට ඔබට හරියන්නේ පුතා ඩබල් ඩබල්. ඒ හින්දා හරියනකන් අල්ලන් හිටපන්.